සාදරයෙන් පිළිගන්නවා ඔයාව Deriv Bot Trading YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද Deriv bot එක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. අපි දැන් ඉන්නේ හෝම් ස්ක්‍රීන් එකේ. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඔප්ෂන් කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. එතනින් චුට්ටක් පල්ලෙහාට ස්ක්‍රෝල් කරන්න. ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ මෙතන තියෙනවා Deriv bot කියලා එකක්. එන්න ඒක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ පේජ් එකකට එයි. මෙතනින් ඩෑෂ්බෝඩ් කියන එක ක්ලික් කරන්න. එතනදී ඔයාලට බොට් අප්ලෝඩ් කරගන්න ක්‍රම කිහිපයක් පෙන්නනවා. ඔය කම්පියුටර් එකේ හෝ ෆෝන් එකේ බොට් සේව් කරලා තියෙනවා නම් මේ my computer කියන එක ක්ලික් කරන්න. මෙතනට බොට් ඇදලා දාන්නත් පුළුවන්. නැත්තම් මෙතනින් බොට් ඉන්න තැන සිලෙක්ට් කරලා පෙන්වන්නත් පුළුවන්. මම බොට් ඉන්න තැන මෙතනින් සිලෙක්ට් කරන්නයි යන්නේ. මෙතනින් ඔයාගේ බොට් ඉන්න තැනට ගිහිල්ලා ඕපන් කරගන්න. මෙතනදී ආපහු ඕපන් කියන එක ක්ලික් කරන්න. හරි, දැන් බොට් අප්ලෝඩ් වෙලා තියෙන ඔයාගේ ඇකවුන්ට් එකට. මෙතනින් ඔයාට බොට් රන් කරන්න ඕනේ ඇකවුන්ට් එක මොකද්ද කියලා සිලෙක්ට් කරන්න. රියල් ඇකවුන්ට් එක හෝ ඩෙමෝ ඇකවුන්ට් එක. ඊට පස්සේ මෙතන රන් කියන එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන් අනුව බොට් ට්‍රේඩ් කරනවා.